ආයුබෝවන්, මොබිටෙල් වෙතින් රුපියල් 1278ක මුදලකට ලබා දෙන අලුත්ම පැකේජ් එක පිළිබඳව තමයි අද අපගේ වීඩියෝ එක. මෙම පැකේජ් එක මගින් ඔබට දින 30ක් සඳහා YouTube, Facebook, WhatsApp සහ Facebook Messenger භාවිතා කිරීමේ හැකියාව ලබා දී තිබෙනවා. ඒ වගේම ඕනෑම ජාලයක් සඳහා දින 30ක් ඇතුළත භාවිතා කිරීමට අන්ලිමිටඩ් කෝල් පහසුකම ලබා දී තිබෙනවා. මීට අමතරව ඕනෑම ජාලයක් සඳහා SMS 1000ක් ලබා දී තිබෙනවා. තවද anytime data GB 10කුත් ලබා දී තිබෙනවා. ඉතින් ඔබ දන්නවා මේ වන විටත් මොබිටෙල් වල තිබෙන Max Plus රුපියල් 1298 පැකේජ් එක ගැන. ඉතින් එම පැකේජ් එකට වඩා රුපියල් 20ක් අඩුවෙන් තමයි මෙම පැකේජ් එක ලබා දී තිබෙන්නේ. මෙම පැකේජ් දෙක සංසන්දනය කර බැලීමේදී රුපියල් 20ක් අඩු කරලා ඔවුන් 1298 පැකේජ් එකේ තිබුණු ඇප්ස් වලින් TikTok සහ Instagram දෙක අයින් කරලා තිබෙනවා. ඒ වගේම anytime data GB 30ක් තිබුණා 1298 පැකේජ් එකේ. මෙම පැකේජ් එකේ anytime data GB 10ක් පමණයි ලබා දී තිබෙන්නේ. ඉතින් මෙම පැකේජ් එකේත් fair usage policy එක භාවිතා කර තිබෙනවා. ඒ කියන්නේ ඔබ ඉහත ඇප් හතර GB 15ට වැඩියෙන් භාවිතා කළොත් එහිදී ඉහත ඇප් ස්ලෝ වීමක් සිදු වේවි. මෙම non-stop 4 apps play වෙන්නේ 360 pixel HD quality වලින්. ඔබට අවශ්‍ය නම් HD quality වලින් ප්ලේ කරගන්න මේ ආකාරයෙන් ටයිප් කර සෙට් කරන්න. එවිට ඉතිරි වී ඇති එක්ස්ට්‍රා anytime data මගින් ඔබගේ වීඩියෝස් HD quality එකකින් ප්ලේ කර ගැනීමට හැකියාව ලැබේ. මෙම පැකේජ් එක සක්‍රිය කර ගැනීම සඳහා ඔබට මේ ඕනෑම ආකාරයකින් අවස්ථාව ලබා ගැනීමට පුළුවන්.